මේ තියෙන්නේ මේ මම වැඩ කරපු තැනක ගෙයක්. මෙතන මේ සාලේ තියෙනවා බුදු පිළිමයක්. ඊට පස්සේ මෙයාලගේ මෙතන කාමරේ බෙඩ්රූම් එකේ තියෙනවා බුදු පිළිමයක්. මෙහෙ ඉතින් ගොඩක් කතෝලික අයනේ ඉන්නේ. කරුවලයි. මෙතන මේ මෙතනත් තියෙනවා බුදු පිළිමයක්. මේ විදිහට තියලා තියෙනවා. හරිද? බලන්නකෝ ඊගාවට. බලන්නකෝ ඊගාවට මං දැන් යන්නේ කොහාටද කියලා. මෙතන බාඤ්ඤෝ එකට යන්න යන්නේ බාත්රූම් එකට. මේ තියෙන්නේ බාත්රූම් එක ඔහොම. මෙතන මේ බාත්රූම් එකේ මේ උඩ මේ මෙතන ග්ලාස් එකේ තියලා තියෙනවා බුදු පිළිමයක්. මේ ගෙදර මේ සිඤ්ඤෝරා මේ බුද්ධාගමේ එක්කෙනෙක්. ආයේ මෙතන මේ තත්පුරුෂ දාන එක තැන තියෙනවා. ඒක නම් මොකද්ද දන්නේ